මගේ නම නිමල් කුමාර රත්නායක. මම මහනුවර. මෙම ආයතනයට මම සම්බන්ධ වෙන්නේ 2025 වසරේ දෙසැම්බර් මාසයේ සිට. මෙම ආයතනයට පැමිණුණාට පස්සේ ආයතනයේ ප්‍රධාන නිලධාරීතුමන් වන කල්ලාර් සර් ඇතුළු සමස්ත කාර්ය මණ්ඩලයම නොයෙකුත් ආකාරයෙන් උදව් උපකාර කරා මේ ගමනේ යන්නට. ඉතින් මම ස්තුතිවන්ත වෙනවා ආයතනයේ අධිපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයට ප්‍රථමයෙන්ම. ඒ වගේම මගේ ජීවිතේ මම ලැබපු ලොකුම ජයග්‍රහණය තමයි අද දින මේ ඊශ්‍රායල් රාජ්‍යයට පිටත් වීම. ඒ සඳහා නන් අයනින් උපකාර කළ කාර්ය මණ්ඩලයටත් අනිකුත් සියලු දෙනාටමත් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මට දෙයක් කියන්න තියෙනවා. ඔබත් ඊශ්‍රායල් රාජ්‍යයට යන්න අදහසක් තියෙනවා නම් ඔබ තෝරාගත් එකම ස්ථානය තමයි සොලිඩෝ ආයතනය. සොලිඩෝ ආයතනයේ අධිපතිතුමා ඇතුළු ඒ කාර්ය මණ්ඩලයේ නොමසුරු සහයෝගය හේතු කොටගෙන ඉදිරි කටයුතු සාර්ථකව කරගෙන ඉතා කෙටි කාලෙකින් ඔබට ඊශ්‍රායල් රාජ්‍යයට පිටත් වෙන්න හොඳම ආයතනය තමයි සොලිඩෝ ආයතනය. For the patience, if you want to play tough and want to hate.